අද මං ඇවිල්ලා තියෙන්නේ ඊක්වස් මාළඹේ බ්‍රාන්ච් එකට. ඉතින් අපේ ලෙක්චරර් ජීවන්ත ඉන්නවා අද බ්‍රාන්ච් එකේ. මං ගිහිල්ලා එයාගෙන් ප්‍රශ්න ටිකක් අහන්න යන්නේ. අපි බලමු එයාට ඒකට හරියට ආන්සර් කරන්න පුළුවන් වෙයිද කියලා. ජීවන්ත මම ඔයා වීඩියෝ එකක් දාලා තිනවා දැක්කා මෙහි අන්තිම බැච් එකට ආපු ළමයෙක් ඩොලර් 1000ක් කිව්වා කියලා. ඇත්තද ඒ කතාව? එදා නම් ඩොලර්ස් 10යි අයියේ. හැබැයි දැන් ඩොලර්ස් 2500ක් හොයලා තියෙනවා. කො අපිට පොඩ්ඩක් බලන්න පුළුවන්ද ඒක? මේ තියෙන්නේ මාළඹේ බ්‍රාන්ච් එකේ 59 වෙනි ෆිසිකල් බැච් ගෲප් එක. මේ තියෙන්නේ එයා ඒ ට්‍රේඩ් මේ ට්‍රේඩ් එකෙන් එයා ඩොලර්ස් 208ක් හොයලා තියෙනවා. ඊට පස්සේ එයා මේ ට්‍රේඩ් එකෙන් ඩොලර්ස් 1298ක් හොයලා තියෙනවා. ආපහු එයා මේ ට්‍රේඩ් එකෙන් ඩොලර්ස් 896ක් හොයලා තියෙනවා. එයාගේ ටෝටල් ගේන් එක ඩොලර්ස් 2500. එතකොට ගොඩක් තැන්වල කතා කරන්නේ රිසල්ට් එකක් ආපු ළමයි ගැන විතරයිනේ. එතකොට එන හැම කෙනෙක්ටම ඔය වගේ අර්න් කරන්න පුළුවන්ද? මං කියන්නේ ඩොලර් 2000 ගණන් නෙවෙයි. හැම කෙනෙක්ටම කීයක් හරි අනිවාර්යෙන් අර්න් කරන්න පුළුවන්ද? මොකද්ද ඔයගොල්ලන්ට ඒකට තියෙන ප්ලෑන් එක? අපි ගාවට එන හැම ළමයෙක්ටම අපි මාකට් එක හරියටම ඇනලයිස් කරන්න කියලා දෙනවා. ඊට අමතරව අපි පර්සනල් ට්‍රේඩින් ප්ලෑන් එකක් දෙනවා. එයාගේ ලයිෆ් එක සාර්ථක කරගන්න. ඉතින් ලංකාවේ ට්‍රේඩින් ගැන ඉගෙන ගන්න පුළුවන් තැන් ගොඩක් තියෙනවා. හැබැයි ඒ අතරින් මේ වගේ රිසල්ට්ස් බලා ගන්න පුළුවන් එකම තැන තමයි Equus Tech කියලා කියන්නේ.